हरि श्री गणपतियो हरि श्री गणपतियो हरि श्री गणपतियो हरि श्री गणपतियो हरे गणपतियो हरे गणपतियो हरे गणपतियो हरे गणपतियो එතුමා ආධ්‍යාත්මික අභිලාෂයෙක් විය. විශිෂ්ටත්වයේ දිව්‍යමය ස්වාමියා විය. භෞතිකවාදීනට එතුමා මිහිපිට සිටින ශ්‍රේෂ්ඨතම මානව හිතවාදියා විය. ලක්ෂ්‍ය සංඛ්‍යාත නූතන තාරුණ්‍යයට ඔහු ගතික දැක්මක් හා ආස්වාදයක් ඇති නායකයෙකු විය. බැතිමතෙකුට ඔහු හුදෙක් මනුෂ්‍ය ස්වරූපයෙන් පෙනී සිටින දේවත්වයම විය. එතුමා දෑසීන් දුටු සියල්ලන්ටම දෙපයින් නැවිදින පිවිතුරු ආදරයම විය. ගෞරවනීය භගවාන් ශ්‍රී සත්‍ය සායි බාබා තුමනි, සමාධිගත වූ ඔබ වහන්සේට සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරමි. हरे गणपतियो हरे गणपतियो वीर गणपतियो मोमो वीर गणपतियो वीर गणपतियो मोमो वीर गणपतियो हरि श्री गणपतियो हरि श्री गणपतियो हरे गणपतियो हरे गणपतियो विश्वाधारा विघ्न विनाशक विश्वाधारा विघ्न विनाशक वीर गणपतियो वीर गणपतियो हरे गणपतियो हरे गणपतियो वीर गणपतियो मोमो वीर गणपतियो वीर गणपतियो मोमो वीर गणपतियो हरि श्री गणपतियो 1926 නොවැම්බර් 23 වෙනිදා ඉන්දියාවේ ආන්ධ්‍රා ප්‍රදේශයේ පුට්ටපාර්ති නැමැති දිලිඳු නොදියුණු ගම්මානයේ කුඩා දරුවෙක් උපන්නා. මේ දරුවාට සත්‍ය නාරායන රාජු කියන නම ඒ දරුවාගේ දෙමාපියන් විසින් ලැබුවා. මේ කුඩා දරුවා කුඩා කාලයේ සිටම අමුතු අద్භූත ක්‍රියාවන්ට නැඹුරු වී සිටියා. ඔහු අනිත් දරුවන්ට වඩා වෙනස් බොහෝ කරුණාවන්ත පුජ්‍යලයෙක් වුණා. ඒ නිසාම ලපටි වියේ සිට ඔහු සිය මිතුරන් අතරේ ඉතා ජනප්‍රිය චරිතයක් බවට පත් වුණා. ඔහු නිතරම තම කුඩා මිතුරන්ට යහපත් අවවාද දීමේ දක්ෂයෙක් වුණා. එපමණක් නොවේ, සියුම් විතරීය වාතයෙන් සියුම් අවකාශයෙන් එතෙක් හෙළින වූ ආධ්‍යාත්මික ශක්තියෙන් සිය මල්ලෙන් පැන්සල් මකන කෑලි පමණක් නොවේ, කුඩා රස කැවිලි මවා දෙමින් සිය මිතුරන් පුදුමයට පත් කරා විතරක් නෙවෙයි සතුටටත් පත් කළා. දෙවියන් උදෙසා කියන භජන් ගීත ගයමින් ඊට ඔහුගේ කුඩා දරුවන් සහභාගී කරගත්තා. එපමණක් නොවේ, ඇතැම් විට ඔහු ළඟපාතක තිබූ අඹකසකට නැගී බිම සිටි සිය කුඩා මිතුරන්ට ඔවුන් කැමති ජාතියේ පළතුරු, ඒ පළාතකවත් නොතිබූ ඇපල් මිදිවැනි දේ පවා, දොඩම් පවා මවා දී ජනප්‍රියතාවයට පත් වුණා. කුඩා දරුවන්ගේ, කුඩා මිතුරන්ගේ සිත් නිතරම ඔහු ප්‍රීතියෙන් තැබුවා. කුඩා කාල පටන්ම එතුමා පළ කළ මේ දේවත්වය නිසාම
ඔහුගේ කුඩා මිතුරන් ඔහුට ගුරු යන නමින් අමතන්නටත් පටන් ගත්තා. මෙතුමා වයස අවුරුදු 14 දී ගෝනුසුකුගේ දෂ්ටයට ලක් වී තිබෙනවා. ඒට භාජනය වී පැය කීපයක් සිහි නැතුව සිටි එතුමා දින කීපයකට පසු සුවයටපත් වුණා. නමුත් එතෙන් පටන් ඔහු වෙනත් ගතිගුණ වෙනස්ම ආකාරයේ ඇවතුම් පැවතුම් ප්‍රදර්ශනය කරන්නට පටන් ගත්තා. මෙය අද වත්මන් භාෂිතයෙන් අපි කියනවා නම් දේවවාදී ආගමේ සුද්ධාත්මයන්න් වහන්සේගේ පැමිණීම වෙන්නට පුළුවන්. අනිකුත් අයගේ අපිගේ භාෂාවෙන් කියනවා නම් සුද්ධ විඥානය විශ්ව විඥානය සැපමිනීම වෙන්නට පුළුවන්. බොහෝ ආධ්‍යාත්මික පුජ්‍යලයින්ට මෙවැනි අවස්ථාවන් සිය ජීවිතයේ ලැබී තිබෙනවා. එතෙන් පටන් ඔවුන්ගේ ජීවිත වෙනස් වී තිබෙනවා. එතෙන් පටන් එතුමා නූගත් බොහෝ විෂයන් හා දැනුම් සම්භාරයන් ගැන කතා කරන්නට පටන් ගත්තේ ඊටා ලොකු දැනුමක් තියෙන පාණ්ඩිත්‍ය ස්වභාවයකින්. මේ සියල්ලන්ටම ප්‍රශ්නයක් වුණා. 1940 මැයි 23 වෙනි දින මෙතුමා සිය නිවසේ අයට රස කැවිලිත් මල් මාලත් මවාදී දිව්‍යමය පූජාවක් පැවැත්වුවා. මේ මවා පෑම් දුටු මෙතුමාගේ පියා හෙවත් පෙද්ද වෙන්කප්ප මහතා දැඩි මුගුරක්ගෙන නාරායන රාජුට පහර දීමට ඉදිරියට ආවා. කියපන් ඔබ කවුද? එතුමා කුඩා නාරායන රාජුගෙන් ඇසුවා. නාරායන රාජු ඊතා සංසුන්ව පැවසුවේ මම සත්‍ය සායි බාබා වෙමි. 19 වන සියවසේ අගභාගයේ ජීවත් වූ ශිර්ඩි සායි බාබා මම වෙමි. එතුමා ඊතා සංසුන්ව පවසා මෙසේද කීවා. මගේ බැතිමතුන් මා බලාපොරොත්තුෙන් මට අඬ ගසනවා. මා දැන් යා යුතුයි. එසේ කියමින් එතුමා සිය ගෘහ ජීවිතයට සමුදී නිවසින් පිටත් වී සිය බැතිමතුන් සොයා පිටත් වුණා. එසේ ගිය කුඩා නාරායන රාජු හෙවත් එතෙන් පටන් ශ්‍රී සත්‍ය සායි බාබා නමින් ප්‍රසිද්ධියටපත් එතුමා 1950 වර්ෂයේදී පළමු ප්‍රශාන්ති නිලය මන්දිරයට අඩිතාලම තැබුවේ ඒ නොදියුණු දිලිඳු පුට්ටපාර්ති ගම්මානයේමයි. එතුමන්ගේ ආධ්‍යාත්මික සුවකිරීම අద్භූත බලය හා හැකියාවන් නිසා පුට්ටපාර්ති ගම්මානයේ නොමිලේම කුඩා රෝහලක් ස්ථාපිත වුණා. ඒ ස්ථානයේ එතුමා සිය රෝගීන් සුව කරා පමණක් නොවේ ඒ අයට නොයෙක් මවාදීම් හරහා ආධ්‍යාත්මික පණිවිඩය බෙදන්නට පටන් ගත්තා. එසේ කීර්තියටපත් ශ්‍රී සත්‍ය සායි බාබා තුමන් යෞවනත්වයට පත්වෙද්දී ලොව බොහෝ දෙසින් බොහෝ පිරිසක් එතුමා සොයා එන්නට පටන් ගත්තා. ඒ නිසාම ක්‍රමක්‍රමයෙන් ප්‍රශාන්ති නිලය මන්දිරය විශාල මන්දිරයක් බවට පත් වෙන්නට පටන් ගත්තා. ඒ භූමි භාගයේම සෙනගෙන් අතුරු සිදුරු නැතුව පිරෙන්නට පටන් ගත්තා. පුට්ටපාර්ති ගම්මානය දියුණු නගරයක් බවට පත් වෙන්නට වැඩි කාලයක් ගත වුණේ නැහැ. කෙටි කලකින්ම එතුමන්ගේ මූලිකත්වයෙන් ශ්‍රී සත්‍ය සායි සේවා සංවිධානය ආරම්භුණා. වර්තමානයේ වන විට මධ්‍යස්ථාන 1200ක් සහ රටවල් 178ක සහභාගීත්වයෙන් එතුමා අනුගමනය කරන මිලියන 60 සිට 100 දක්වා අති දැවැන්ත සංවිධානයක් බවට පත් වෙන්නට සමත් වී තිබෙනවා. එතෙන් පටන් එතුමා ප්‍රසිද්ධියට පත් වුණේ පූර්ණ දිව්‍ය අවතාරයක් ලෙසයි. එතුමන් කරා පැමිණ පිහිට ගන්නට නොයෙක් තරහතිරම් වල අය පුට්ටපාර්ති ගම්මානයට පැමිණියා. විදේශ දේශ බොහෝ ධනවතුන් බලවතුන් මෙන්ම නොයෙක් තරහතිරමේ අය ඒ අතර වුණා. ශ්‍රී සත්‍ය සායි ස්වාමිතුමන් ඒ අයගේ හැකියාවන් සමාජ සේවය උදෙසා ඍජුවම යොමු කිරීමෙන් පුට්ටපාර්ති පළාතට පමණක් නොවේ මුළු ආන්ධ්‍ර ප්‍රදේශයටත් පමණක් නොවේ මුළු ඉන්දියාවටම විශාල සේවාවන් රැසක් ඉෂ්ට කරන්නට පටන් ගත්තා. ඒ අතර අති දැවැන්ත රෝහල් සායන අති දැවැන්ත පානීය ජල ව්‍යාපෘති ඒවා ඒ කාලේ ඉන්දියාවට ලොකු ප්‍රශ්නයක්ව පැවතුණා. විශ්වවිද්‍යාල රැසක් ශ්‍රවණාගාර ජාලයක් සත්‍ය සායි සංවිධානයේ මාධ්‍යාංශයක් සායි ටීවී සායි රේඩියෝ එමෙන්ම සායි
අන්තර්ජාතික ගුවන්තොටුපළ, ඊතා නවීන ශ්‍රී සත්‍යසායි ජාත්‍යන්තර රෝහල මෙවැනි සමාජ සත්කාර රැසක් එතුමාගේ මූලිකත්වයෙන් සමාජයේ උදෙසා ක්‍රියාත්මක වුණා. එතුමන්ගේ ආධ්‍යාත්මික පැත්තත් එතුමන්ගේ ප්‍රාතිහාර්ය පැත්තත් කෙතරම් සාකච්ඡාවට භාජනය වුණත් එතුමාගේ අතින් සිදු වූ මේ සමාජ සේවය ගැන කියන්නට වචන නැති තරම් ලෝකයේ කිසිම පුජ්‍යලයක අතින් කිසිම සමාජ සේවා ආයතනයකින් සිදු නොවුණු අති දැවැන්ත සමාජ සේවා ප්‍රාතිහාර්යයන් රැසක් ඉන්දියාවේ පුට්ටපාර්ති නගරයට හෝ බැංගලෝරයට හෝ එසේත් නැත්නම් එතුමා සිය සංවිධාන තහවුරු කළ නගරවලට ගිය විට ඔබට දැක බලා ගන්නට පුළුවන්. මුළු ආන්ධ්‍ර ප්‍රදේශයේම සාහි සෙවණැල්ල යටතට පත් වුණා. බොහෝ ස්ථාන අදටත් නිර්මාංශයි. එපමණක් නොවේ ඉන්දියාවට ගිය බොහෝ අය දන්නා පරිදි සියල්ලන්ටම පානීය ජලය පිළිබඳ ප්‍රශ්නයක් තිබෙනවා. වතුර බෝතල් මිලදී ගත යුතුයි. නමුත් සාහි සෙවණට ගිය බැතිමතුන් දන්නවා ඒ පළාතේ ඒ ප්‍රදේශයේ බීමට සුදුසු ඊටාම ප්‍රණීත අති පාරිශුද්ධ ජලය සැපෙන්නේ එතුමාගේ ආධ්‍යාත්මික ශක්තියෙන් සොයා දුන් ජල පහරක උදව්වෙන්. ඒ මෙතෙක් කාන්තාරයක්සේ පවතින චිත්‍රාවතී ගඟ යටින් ගලාගෙන යන පැරණි ගංගාව සොයාදී ඒ ගංගාවට අති දැවැන්ත නල දෙකක් සවි කිරීමෙන් විශාල කඳු මුදුනකට ජලය පොම්ප කර ලබා ගන්නා ජලයෙන්. එය අති දැවැන්ත ප්‍රාතිහාර්යයක්. 1963 වර්ෂයේදී දරුණු ආඝාතයක් නිසා හෘදයාබාධ 4ක් සමග අඩපණ වූ එතුමා සිය ආධ්‍යාත්මික ශක්තියම තමා වෙත යොදාගෙන තමා විසින්ම සුවපත් වූ බව වාර්තා වෙනවා. ප්‍රසිද්ධ CIA සංවිධානයේ නිකුත් කිරීමකට අනුව ඉන්දියානු සුද්ධ වූ මිනිසා සහ ප්‍රාතිහාර්ය පානා තුලින් ලොව වටා මහජන ආගමික ව්‍යාපාරයක් ස්ථාපිත වෙමින් පවතින බවත් අවසානයේ එය තවත් ලෝක ව්‍යාප්ත ආගමක් බවට පත් වී නව ආගමික ව්‍යාපාරයක් ඇතිවන බවටත් ඉඟි පළ කර තිබුණා. කෙසේ නමුත් උන්වහන්සේ කිසිදු ආගමක් ප්‍රචාරය නොකළ අතර අලුත් ආගමක් උන්වහන්සේ නිර්මාණය කළෙත් නැහැ. නමුත් සියලුම ජාතීන්ට උන්වහන්සේ පැවසුවේ තමාගේ ආගමේ නිසියාකාරව යෙදෙන ලෙසයි. උන්වහන්සේගේ දර්ශනය වූයේ සර්ව ධර්ම දර්ශනයයි. සියලු ආගම් වලට ගරු කරන්න, සියලු ආගම් නායකයින්ට ගරු කරන්න, සද්ධාම තමාගේ ජීවිතය බවට පත් කරන්නට කියන පණිවිඩයයි එතුමා සමාජයේ ඉදිරියේ තැබුවේ. ඍෂිවරුන්ගේ වන්දනාවට පවා පාත්‍ර වූ මහා ඍෂිවරයෙකු එතුමා ඊතා සරල, සැහැල්ලු, එමෙන්ම විනෝදකාමී දිවි පෙවෙතක් ගත කළ දිව්‍යමය ආත්මයක් බව පසක් වන්නට මේ ඡායාරූප පෙළත් කෙටි වීඩියෝවත් සාක්ෂි දරනවා. අති විශාල සමාජ සේවයක් ලොවට සලසමින් ප්‍රාතිහාර්යයන් ඔස්සේ සිය ජනතාව තමන් වෙස කැඳවමින් මේ ලෝකයේ අවිහිංසාව පතුරවමින් නිර්මාංශීභාවය අගයමින් ඊට සුද්ධ වූ මනුෂ්‍යයින් මේ ලෝකයට බිහි කරමින් අති දැවැන්ත මෙහෙවරක් කර භගවාන් ශ්‍රී සත්‍යසායි බාබා තුමාණන් 2011 අප්‍රේල් 24 වයස 84 දී පූර්ණ දිව්‍ය අවතාරයක් ලෙසින් සමාධියට පත් වුණා. कंदा कुमरा बड़ी वेला गौरी
පුත්‍රා වඩි වේලා ගෞරී පුත්‍රා වඩිවේලා කාර්තිකේ තෙරුවන් සරණයි දෙවි පිහිටයි. ඕම් සායිරාම්. අද අපට මේ වැදගත් මොහොතේ අනුග්‍රහ ආශිර්වාදය ලබා දෙන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචි අපේ හිතාදර ප්ලැසිඩස් ක්වින්ටස් හෙට්ටිආරච්චි මහතා අපිට විශාල වශයෙන් අනුග්‍රහ දායකත්වය ලබා දෙන අපි පිළිබඳ සොයා බලන අපේ සාදාදරණීය හිතවතානන් අද බාර අරගෙන තියෙනවා අනුග්‍රහ ආශිර්වාදය. කරුණා හෙට්ටිආරච්චි මැතිණිය විසින් චාමලි කාලින්දි දියණියන් සහ අසේල බුඩ්වින් මුණුපුරා ඇතුළු පිරිස ලෝවාසී සියල්ලන්ට සෙත් පතමින් සහ සමාධිගත වූ අපේ ආදරණීය භගවාන් ශ්‍රී සත්‍ය සායි බාබා තුමාණන්ට සුබ උපන්දිනයක් ප්‍රාර්ථනා කරමින් ඒ වගේම සාහිතුමන් වෙනුවෙන් දිවි කැප කරමින් තමන් ඊ타ත්ම ආදරයට පත්වෙමින් උන්වහන්සේගේ ඉගැන්වීම් අනුව තම ජීවිතය හඩගස්වාගෙන ජයග්‍රහණය කරා යන නම කියන්න එපා කිව්ව අපේ ඇමරිකාවේ හිතවතානන් විසින් ඒ පුතුණුවන් විසින් ලැටිසියා චන්ද්‍රා පර්ණමානද සිල්වා මෑණියන්ටත් කමල් කිස්සිරි පර්ණමානද සිල්වා ඥාති සොයුරාටත් පින් පිනිස මේ අනුග්‍රහක ආශිර්වාදය අද බාර අරගෙන තියෙනවා. මේ දෙපිරිස ඔබ සියලු දෙනාටම සායි ස්වාමීන්ගේ ඇල්ම බැල්ම ලැබේවා ආශිර්වාදය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. तू प्यार का सागर है, तू प्यार का सागर है, तेरी एक बूंद की प्यासे हम, तेरी एक बूंद की प्यासे हम, लौटा जो दिया तूने. तू प्यार का सागर है. ඔබේ ආදරේ මහා සාගරය වගේ. तेरी एक बूंदे की प्यास से हम එහි එක බිඳුවක් කෙරේ අපි පිපාසාවෙන් දෙවියන් වෙනුවෙන් කියන අපූර්ව ගීතයකින් මම අද උපන්දිනයේ සමරන ශ්‍රී භගවාන් සත්‍ය සායි බාබා තුමන්ගේ ගුණ වැයමින් උන්වහන්සේ ඉගැන්වීම් ඉදිරිපත් කරමින් කරන දේශනාවට සම්ප්‍රාප්ත වෙනවා. මානව මනුෂ්‍යයානම් කරණ බන්ධ මෝක්ෂයෝ. මේ තේරුම විමුක්තියට මෙන්ම බැඳීමටත් එකසේ ඉවහල් වෙන දේ මනසමයි. මනසයි. ශ්‍රී සත්‍ය සායි බාබා තුමන් එසේ කියනකොට ඒක ඍෂි භාෂිතයේ තියෙන වගන්තියක්. අපේ බුදුරජාණන් වහන්සේ මනසම ශ්‍රේෂ්ඨයි. මනෝ සෙට්ටා මනෝමයා කියලා ඒ විදිහටම කිව්වා. මෙහි අපි තව ටිකක් ගැඹුරට යන්. මානසිකම්, වාචසිකම්, කර්මණේකම්, මහත්මානම්. කොමක්ද ඒ තේරුම? මානසිකම් මනස, වාචසිකම් වචනය, කර්මණේකම් ක්‍රියාව එකට එකතු වෙලා එකඟත්වයෙන් කටයුතු කරන තැන මහත්මාවරයෙක් සිටිනවා. මහත්මා. අපි මහත්මාවරුද අපේ සිත, කය, වචනය ක්‍රියාත්මක වෙන්නේ කෙසේද? මේ තුනේ එකඟත්වයක් නැහැ. අපි ඒක දන්නවා. එකඟත්වයක් නැත්තේ ඇයි? එකඟත්වයක් නැත්තේ පෘථග්ජනයා නැත්නම් මෝක්ෂයට තොර විවර කරගත්තේ නැති කෙනා සිතන්නේ වෙනත් කෙනෙකුගේ සිතෙන්, බලන්නේ වෙනත් කෙනෙකුගේ ඇස් දෙකෙන්, අහන්නේ වෙනත් කෙනෙකුගේ කනකින්. ඔබට දැනුමක් ලැබෙන්නේ වෙනත් කෙනෙකුගේම ස්පර්ශයක හරහා එන දෙයකින්. ඇයි මා එසේ කියන්නේ? ඔබ හොඳට බලන්න, ඔබ දකින්නේ ඔබේ දේද වෙන කෙනෙක් දැක්ක දේද? ඔබ ඇහින් දැක්කට හෙට නිර්වචනය සපයන්නේ වෙනත් කෙනෙක් ඇහින් දැකපු නිර්වචනයක්. අර එක ලස්සනයි. ඒක හොඳයි. හිත අනර්ගයි. කාගේ දේ දර්ශනය? ඒක ඔබේ නෙවෙයි. ඔබට
කිව්ව කෙනාගේ දර්ශනයයි. අර ගීතේ මිහිරි, අර සංගීතයේ ෂෝක් ලෝකේ අංක 1ට අවිල්ලා තියෙන්නේ. කාගේ කනෙන්ද ඔබ ඇහුවේ? ඔබේ කනින්ද වෙනත් කෙනෙක්ගේ කනකින්ද? වෙනත් කෙනෙක්ගේ කනකින්. ක්‍රියාවත්. ඔබ ක්‍රියා කරන්නේ ඔබට අවශ්‍ය විදිහට නෙවෙයි. ඔබේ එකඟත්වය අනුව නෙවෙයි, ඔබේ හිතට එකඟව නෙවෙයි. හිතට එකඟව. මේක තමයි වචනේ. සිතට එකඟවද? සිත කියන එකට වඩා හොඳයි මනස කියන වචනේ. මොලේ ක්‍රියාත්මක වුණේ ඔබේ මනසට නැත්නම් ඔබ කියන අනන්තතාවයට අනුවද? නෑ. ඔබේ කීමට අනුවද ඔබේ ඇස් දෙකෙන් බලපු තීන්දුව ගත්තේ? කණෙන් ඇහිච්ච දෙයට තීන්දුව ගත්තේ? එහෙම නෑ. අපිට අන්තර්ජාලය බැලුවම පේනවා ඔබ කොයිතරම් අනාථ වෙලා දින්නේ කියලා. ඔබ බලන්නේ අනුන්ගේ ඇස් දෙකකින්. ඔබ සිතන්නේ අනුන්ගේ සිතකින්. ඔබේ නිවහල් සිතුවිලි ඉඩක් නෑ. මේකට තමයි වහල් භාවය කියන්නේ. මානසික වහල් භාවය, ශාරීරික වහල් භාවය දෙක මෙතන තියෙනවා. වහල් භාවයේ සිටින තාක්කල් නිදහසක් නැහැ. සැබෑ නිදහසට කියන තවත් වචනයක් මෝක්ෂය. ඔබේ සිත, ඔබේ වචනය, ඔබේ ක්‍රියාව ඔබේ කරගන්නා තාක් ඔබ පෙරදිච්ච කෙනෙක්. ඔබේ ඇස් දෙකෙන් ඔබ දකින්න. ඔබේ කන් දෙකෙන් ඔබ අසන්න. ඔබේ සිතෙන් ඔබ සිතන්න. මේ සඳහා අවශ්‍යම දෙයක් තියෙනවා. ඒ තමයි ආත්ම විශ්වාසය. ආත්ම විශ්වාසය ඇති කරගන්නා තැනැත්තා ආධ්‍යාත්මික ලෝකයට දොරගුළු විවර කරගන්නවා කියලා මේ උත්තමයන් වහන්සේ අපිට දේශනා කළා තියෙනවා. ඒ වගේමයි අපේ ආගමික ශාස්ත්‍රවරුත් මේ දේම කියලා තියෙනවා. අති උත්තරීය බුදුරජාණන් වහන්සේ, ශ්‍රේෂ්ඨ වූ යේසුස් ස්වාමි දරුවෝ ඇතුළු අනිකුත් ආගම් නායකයොත් ඒ ආකාරයෙන් මේ දෙම කියලා තියෙනවා. එතකොට ඔබ තුල ඇති දිව්‍යත්වය අවදි කිරීමටයි ආධ්‍යාත්මික ලෝකයට අවතීර්ණ වෙනවා කියලා කියන්නේ. ඔබ තුල තියෙන දිව්‍යත්වය ක්‍රියාත්මක වෙන්නේ කෙසේද කියන එක තැනට ඔබ ඊළඟට ආ යුතුයි. ඔබේ ඇහෙන් සිතන, ඔබේ කනින් අහන, ඔබේ ඇසින් බලන, කනින් අහන, සිතෙන් සිතන ඔබ ආධ්‍යාත්මික ලෝකයට එකතු වෙනවා කියන්නේ කුමක්ද? ඔබ තුල ඔබ කියන ඔබේ ආත්මය තුල ක්‍රියාත්මක වන, මම උන්වහන්සේගේ වචන භාවිතා කරනවා. බෞද්ධයට මේක විඥාන කියන වචනේ යොදා ගන්නත් පුළුවන්. සමහර අය කියනවා ආත්මය විඥානය වෙනස් කියලා. අපිට වචන හරඹයක් අවශ්‍ය නැහැ. දැනුවත් වීමයි අවශ්‍ය. ඒ ඔබ තුල ක්‍රියාත්මක වන දිව්‍යත්වය කුමක්ද කියලා අවබෝධ කරගත යුතුයි. මා ඔබට උපමාවක් කියනවා. අපේ ශ්‍රී සත්‍යසායි අපේ ආදරණීය ස්වාමිතුමන් ගෙනහාර පාපු උපහරණයක්ම ඔබ ඉදිරියේ කියනවා. වතුර කලගිඩි සමූහයක් එකට තිබ්බහම දවල් වෙලාවක වතුර පිරීලා මේ කලගිඩි සියල්ලගේම ඉරේ ප්‍රතිබිම්බය, සූර්යාගේ ප්‍රතිබිම්බය දකින්න ලැබෙනවා. හැබැයි කවුරු හරි හිතුවොත් මේ කලේ තම තමන්ගේ කලගිඩි වල තියෙන්නේ තම තමන්ට අදාළ වූ ආවේනික වූ සූර්යය කෙනෙක්ගේ ප්‍රතිබිම්බය කියලා, එයා අනාතයි. ඇයි? එකම ඉරේ ප්‍රතිබිම්බය මේ කලවල් වල ඔක්කොගෙම තියෙන්නේ ඇතුලේ. මේ අවබෝධය එන්න ඕනේ. කුමකින්ද අපි මේ විග්‍රහ කරන්නේ? ඔබ කියන කලගිරි ටිකේ සූර්යාගේ ප්‍රතිබිම්බය කියන්නේ නොනැසී පවත්නා දිව්‍යමය ප්‍රතිරූපේ ප්‍රතිබිම්බයයි ඔබේ හද තුලම වෙන්නේ. දිව්‍යත්වයේ ප්‍රතිබිම්බයයි ඔබේ හෘදේ වස්තුව තුල ක්‍රියාත්මක වන්නේ. දිව්‍යමය හෘදේ වස්තුව ආශ්‍රිතවයි විඥානයේ ක්‍රියාත්මක වෙන්නේ, අපි දන්නවා. එතකොට දිව්‍යත්වය කියන්නේ එතනයි. දැන් ඔබට පේනවා ඇති ඔබ තුල තියෙන දිව්‍යත්වයමයි ඔබ වටේ ඉන්න සියලු දෙනාගේ, ලෝකයේ විශ්වයේ සියලු දෙනා තුලම ක්‍රියාත්මක වන දිව්‍යත්වය, විශ්වයේ පැතිර පවත්නා දිව්‍යත්වයේම ප්‍රතිබිම්බයක් බව. පළවෙනියෙන් ඔබ අවබෝධ කරගත යුත්තේ මෙන්න මේ සත්‍යයයි. මේ සඳහා ඔබ සාධනාවේ යෙදෙන්නට පුහුණු යුතුයි. කොමක්ද සාධනාව? ඔබ දන්නවා බොහෝ නිවෙස්වලට මුරකාරයන් ඉන්නවා. ආරක්ෂක නිලධාරීන් යොදලා තියෙනවා. ඇතැම් විට එක්කෙනෙක්, ඇතැම් විට දෙන්නෙක්, ඇතැම් විට ඊට වැඩි ඒ අයගේ වත්පොහසත්කම් අනුව ඒ නිවසේට ඇතුල් වෙන්නට බැරි විදිහට මුරකාවල් යොදලා තියෙනවා.
ඔබේ අභ්‍යන්තර ආත්මයට ඇතුළු වෙන්නට ඉඩ නොදෙන දෙන්නෙක් ඔබ සමග ක්‍රියාත්මක වෙනවා. මේ දෙන්න කවුද? මේ දෙන්න හඳුන්වනවා සම සහ දම කියලා. සම දම කියන දෙදෙනා ඔබේ අභ්‍යන්තර ආත්මයට ඇතුළු වෙන්නට ඔබට ඉඩ දෙන්නේ නැහැ. සම කරන්නේ කුමක්ද? අභ්‍යන්තර ඉන්ද්‍රියන් පාලනය කරන්න. සමයි. මේ ශක්තියක්, බලවේගයක්. දම බාහිර ඉන්ද්‍රියන් පාලනය කරන්නා වූ බලවේගය. දම මේ දෙදෙනා ඔබට ඔබේ අභ්‍යන්තර ආත්මය ගවේෂණය කරන්නට තියෙන ඉඩ අහුරනවා. එතකොට අර උදාහරණයට ගත්ත නිවසට ගියොත් අපිට ඒ ගෙහි අභ්‍යන්තරයට යන්න ඕන නම් අපිට කරන්න තියෙන ක්‍රම දෙකයි. එකක් ඔවුන් මිතුරු කරගෙන දමනය කර ගැනීම, නැත්නම් සටන් කරලා පරාජයට පත් කිරීම. කෙසේ හෝ මේ දෙදෙනා ඔබේ පාලනයට නතු විය යුතුමයි, නැත්නම් යන්න දෙන්නේ නැහැ. ඒ වගේමයි සම සහ දම දෙදෙනා ඔබ විසින් ඔබේ පාලනය යටතට පත් කරගත යුතුයි. අභ්‍යන්තර ඉන්ද්‍රියන්, බාහිර ඉන්ද්‍රියන් පාලනයට ගත්තන් පස්සේ තමයි ඔබට ඔබේ අභ්‍යන්තර ආත්මයට, ආත්ම අභ්‍යන්තරයට නැත්නම් හෘද අභ්‍යන්තරයට, ඒ අභ්‍යන්තරයේ තියෙන දිව්‍යත්වයට ළඟා වෙලා එහි ප්‍රභාෂර භාවය ඇති කරගෙන ක්‍රියාත්මක වෙන්නට පුළුවන් වෙන්නේ. මේ සඳහා ඔබ ඔබේ මනසේ ක්‍රියාකාරීත්වයත් අවබෝධ කරගත යුතුයි. කෙනෙක්ද මනසේ ස්වභාවය? මනසේ ස්වභාවය තමුන්ට හසුවන ඕනෑම දෙයකින් වින්දනයක් ලබා ගන්නට පෙළඹීමයි. ඒ සඳහා ඕනෑ දුරක් යන්නට, ඕනෑ දුකක් විඳින්නට, ඕනෑ වෙහෙසක් දරන්නට මනස සූදානම්. ගැළපෙන නොගැළපෙන බැලීමක් නැහැ. හැම දෙයකින්ම වින්දනයක් ලබා ගන්නට උත්සාහ කරන්නේ. මනසට එහින් එහා දෙයක් තේරෙන්නේ නැහැ. හැම මනසට ගෝචර වෙන, මනසට ප්‍රසන්න වෙන හොඳ නරක හැම දෙයක් ඔස්සේම දුවන එක මනසේ ස්වභාවයක්. මනසේ මේ දිවිල්ල වින්දනයක් ලැබීමේ අභිලාෂය ඔබ විසින් නවතා තැබිය යුතුයි. නවතා ඔහුට එන මනසට බාර දෙන්නට ඔබට විශාල කටයුත්තක් තිබෙනවා. ඒ තමයි මේ ලෝකේ සත්‍ය ස්වභාවය වටහා ගන්නට, විදර්ශනාවේ යෙදෙන්නට, විමර්ශනයේ යෙදෙන්නට, විචක්ෂණශීලී වෙන්නට ඔබ ඔහුට ඉගැන්විය යුතුයි. ඔහු කිව්වේ මනසටයි. ලෝකේ පවතින හොඳ නරක, රිසි නොරිසි, తాවකාලික සදාකාලික තත්වයන් විමසන්නට ඔබ මනස හුරු කර යුතුයි. මනස අන්ධයි. මනසට නිදහසේ යන්නට හැරලා ඔබ මනස පසුපස ගියොත් කානුවකට වැටිලා විනාශ වෙන්නට, කොහෙදී හෝ විනාශ වෙන්නට බොහෝ විට ඉඩ තියෙනවා. මනසට ඔබ පුරුදු කළ යුතු, ඉගැන්විය යුතු ප්‍රධාන කරුණු දෙකක් තියෙනවා. ඒ අපේක්ෂාව හා උපේක්ෂාවයි. කෙනෙක්ද අපේක්ෂාව? අපේක්ෂාව යනු බලාපොරොත්තුවයි. නිතරම තමන්ගේ සිතේ ප්‍රසන්නතාවය උදෙසා, සිතේ සතුට උදෙසා නොඑක් දේ බලාපොරොත්තු වීම අපේක්ෂාවයි. ඒ දේ ඉෂ්ට වුණාම උට නැත්තම් ඇයට తాවකාලික වින්දනයක් ලැබෙනවා. එය සිතේ ස්වභාවයක්. සිත කර්ණ කොටගෙන පවතිනක් තමයි අපේක්ෂාව. කෙනෙක්ද උපේක්ෂාව? උපේක්ෂාව යනු ඒ සියල්ලේ යථාර්ථය අත්දැකීමෙන් එහි නොබැඳී සදාකාලික වින්දනයක් සඳහා කැපවීමයි. ඒ නැතිවන්නක් නොවේ. උපේක්ෂාවට පත්වන්න ක්‍රියාත්මක වෙන්නේ මොලෙන් නොවේ. ඔහු ප්‍රඥාවෙනුයි ඒ දේ දකින්නේ. අපේක්ෂාව මොලෙන් කල්පනා කරලා කරන දෙයක්. උපේක්ෂාව ඔබේ හෘදය අභ්‍යන්තරයෙන් නැගෙන ප්‍රඥාවේ ස්වභාවයක්. වෛදික යාග හෝම කර්මස්ථාන ඔබ අහලා ඇති. ශ්‍රී සත්‍ය සායි බාබා තුමන්ගේ දේශන ඇසුරෙනුයි මගේ අද ඔබට දේශනේ සකස් වෙන්නේ. උන්වහන්සේ ගැන ශ්‍රී ලංකාවේ බෞද්ධයන් ඇතැම් අය අතර වැරදි මතයක් තිබෙනවා. ඒ තමයි උන්වහන්සේ මේ වේදය හෝ Hindu දර්ශනය හෝ යම් දෙයක් ඔස්සේ කතා කරන කෙනෙක් කියන එක. නමුත් උන්වහන්සේ මිත්‍යාව
පිළිකෙව් කරලා සත්‍ය මත කටයුතු කරන නිසා සත්‍ය සායි බාබා උන්වහන්සේගේ නමත් වෙන්නේ. නිතරම මිත්‍යා දේවල් වැඩකට නැති දේවල් අපේ බුදුරජාණන් වහන්සේ වගේම පිටු දැකපු කෙනෙක්. මේ දේශනාවටම අදාළ එක තැනකින් මා ඔබට එය පෙන්වලා දෙන්නට කැමතියි. වෛදික කර්මස්ථානවල යෙදෙන්නන් ඔබ දැක ඇති. ඒ අය බොහෝ විට ගංගානම් ගඟේ හෝ වෙනත් ගඟක අලුයම ස්නානය කිරීමෙන් මෝක්ෂය සඳහා මාර්ගය හෙළි කර ගන්නට උත්සාහ කරනවා. ඒ වගේමයි ශරීරය පුරා අලුත අවරාගෙන ඒ වෛදික කර්මස්ථානවල යෙදෙනවා. තවත් අය නිසල්මනේ ගල් ගුහාවක හෝ එවැනි තැනක ඇතුළට වෙලා වායුවෙන් ජීවත් වෙමින් නිසල්මනේ තපසේ යෙදෙනවා. තවත් අය ශරීරයට නොඑක් දුක් වේදනා දී ගන්නවා. මේවා නිෂ්ඵල දේවල්. උන්වහන්සේ කියනවා ගංගානම් ගඟේ ස්නානය කරලා මෝක්ෂය ප්‍රාර්ථනා කරනවා නම් ගඟේ ඉන්න මාළුන් සහ කිඹුල්ලුන් ගැන කවර කතාවද කියලා උන්වහන්සේ අහනවා. අපිට මතකයි අපේ ගෞරවනීය බුදුරජාණන් වහන්සේත් මේ පැනේම බමුණන්ගෙන් අහලා තිබුණා. එහි දෙයක් නැහැ. ගිනි මැලයක් අසල අලු ගොඩේ ලගින බල්ලන් ගැන කවර කතාවද? උන් අලු තවරාගෙනමයි ඉන්නේ. නමුත් ඒ නිසා ඔවුන් අලු තවරාගත් පමණින් මෝක්ෂගාමී වෙන්නේ නැහැ. මීයන් හැම විටම ගුලකරින් ගලා නිසල්මනේ හුස්මෙන් පමණක් ඒ ශක්තිය රැකගෙන ඉන්නවා බොහෝ විට. බොහෝ කාලයක්. ගල් ගුහාවක වැදිලා නිසල්මනේ හුස්ම ගනිමින් සිටියට මෝක්ෂය අත් වෙන්නෙත් නැහැ. නිෂ්ඵල ක්‍රියාවක්. ගිනි මැල ඉදිරියේ පූජා පැවැත්වුවට එයින් යම් ප්‍රතිඵලයක් අත් වෙන්නේ නැහැ. ශ්‍රී සත්‍ය සායි බාබා තුමන් මෙන්න මෙහෙමයි කියන්නේ. මේ වෛදික කර්මස්ථානවල තියෙන සත්‍ය ඔබ වටහා ගත යුතුයි. කොහොමද දෙහි තියෙන්නේ? ජලයේ නැමෙන් ප්‍රවිත්‍ර වීමෙන් තියෙන අර්ථය ඔබ වටහා ගත යුතුයි. බාහිර පවිත්‍රතාවය ඒ වතාවත් වලින් ඔබේ ආත්මීය පාරිශුද්ධය සිද්ධ වෙන ආකාරය ඔබ මෙනෙහි කරලා ආත්ම පාරිශුද්ධිය වෙනුවෙනුයි මම මගේ මේ ආරම්භයේ සනිටුවන් කරන්නේ කියන සිහියට ආයුතුයි. ඒ දවසේ මගේ කටයුතු මේකයි. මම පාරිශුද්ධියටපත් වෙනවා. පළමුවෙන් බාහිර ඊළඟට මම අභ්‍යන්තර පාරිශුද්ධියටපත් වෙනවා කියන එක. අලු වලින් කුමද්ද සංකේතවත් වන්නේ? ශරීරය පුරා අරු තවරාගත් අය ඔබ දැකලා ඇති. අලු වලින් සංකේතවත් වෙන්නේ අවසානයයි. ශූන්‍යත්වයයි. අලු වලට එතනින් එහා වෙන්නට දෙයක් නැහැ. ශූන්‍යයි. විද්‍යාවෙන් කිව්වොත් නම් පරමාණු නියුට්‍රෝන ඉලෙක්ට්‍රෝන විසිරේ. භෞතික පැත්තෙන් බැලුවොත් අලු ආපහු පුච්චන්නවත් බෑ. ඒ වගේමයි හුස්ම ගැනීම. ශරීරයට යහපත් වුණත් හුස්ම ගැනීමෙන් විතරක් මෝක්ෂයටපත් වෙන්නේ නැහැ. එහෙමනම් කුමක්ද ඒ කරන්නේ? හුස්ම ගැනීම සමග ක්‍රියාත්මක වන සැබෑ යථාර්ථය අවබෝධ කරගත යුතුයි. සිත ඒකාග්‍ර කරගත යුතුයි. හුස්ම අයිති බාහිර වායුගෝලයටයි. ඔබේ පෙනහළු සහ ඔබ අයිති ඔබේ අභ්‍යන්තරයේ ඒ ටික තියෙන්නේ. ඔබ කියන ඔබ තුලයි. මේ විශ්වයයි ඔබයි සම්බන්ධ වෙන මාධ්‍ය තමයි හුස්ම. හුස්ම හරහා ඔබට ජීව ප්‍රාණ ශක්තිය ලැබෙනවා. විශ්වයේ තියෙන ඇතුළට ගමන් කරනවා, එළියට ගමන් කරනවා. ඔබත් විශ්වයත් සම්බන්ධ වෙන පුරුකයි හුස්ම ගැනීම. බලන්න, හුස්ම ගැනීම නැතර වෙච්ච මොහොතේම ඔබේ ජීවයේ එතනින් ඉවත් වෙලා ඔබ දාලා යනවා. මේ විදිහට ඔබ මේ වෛදික දර්ශනයේ තියෙන යථාර්ථය අවබෝධ කරගෙන කටයුතු කළ යුතුයි. වෛදික කර්මස්ථාන අතරින් වැදගත්ම දේ වන්නේ සිත, කය, වචන පාරිශුද්ධත්වයයි. එය හඳුන්වන්නේ ත්‍රිකරණ ශුද්ධි. ත්‍රි කියන එකෙන් ගම්ම්‍ය වෙන්නේ සිත, කය, වචන කියන මාතෘකා තුනයි, තුන්දොරයි. මේ තිදොර සංවර කෙනෙක් බුදුරජාණන් වහන්සේ උගන්ලා තියෙන ධර්මයක්මයි. මේ ත්‍රිකරණ ශුද්ධිය ඔබ ඇති කරගත යුතුයි. සිත, කය, වචන තුන පාරිශුද්ධත්වයටත් ඒකීයත්වයටත් පත් කරගත යුතුයි. සිතන දේ කියන දේ කරන කෙනෙක් බවට පත් විය යුතුයි. කියන්න බැරි දෙයක් සිතන්න එපා. කරන්න බැරි දෙයක් කියන්න එපා. කරන්න බැරි දෙයක් සිතන්න එපා. අද
මේ මාතෘකා තුන ගාක් ඈත් වෙලා නිසා තමයි විශේෂයෙන් අපේ රටේ අද ඇතිලා තියෙන අර්බුද ඇවිත්ලා තියෙන්නේ. බොරුද බලන්න. හිතපු දේ නෙමෙයි කිව්වේ, කිව්ව දේ නෙමෙයි කරේ. හිතන දේ කියන්නෙත් නැහැ, කියන දේ කරන්නෙත් නැහැ, කළෙත් නැහැ. ඒක නිසාද ඔබ අප සියලුම දෙනාම ව්‍යසනයටපත් වෙලා තියෙනවා. ත්‍රිකරණ ශුද්ධි තමයි අද අපේ රටට ගැළපෙනම මාතෘකාව. ත්‍රිකරණ ශුද්ධිය ඇති කරගත යුතුයි. පාරිශුද්ධ සිතුවිල්ලෙන් යුක්ත විය යුතුයි. පාරිශුද්ධ වචන කතා කළ යුතුයි. පාරිශුද්ධ ක්‍රියාවන්හි නිරත විය යුතුයි. ත්‍රිකරණ ශුද්ධිය මේ ඔබ වටහාගෙන අදිෂ්ඨානයෙන් කටයුතු කළ යුතු තැනක්. මේ පූජනීය වතාවත් ඉටු කිරීමේ යටි අර්ථය නම් මේ වෛදික ප්‍රාර්ථනාවන් අනුව මුළු ලෝකයටම මේ ශ්‍රේෂ්ඨ ශාන්තිය අත්පත් කර දීමයි. මේ සෑම දේශනාවක් අවසානයේදීත් නොයෙක් රැස්වීම් වලත් අවසානයේ ඇතැම් විට ආරම්භයේත් ගායනා කරන වෛදික පාඨයකින් විස්තර කරනවා. ඔබ දන්නවා අපේ දෙව්සුව දුරස්තේ අවසානයේත් අපි ඒකම ගායනා කරනවා. ඒ තමයි වෛදික දර්ශනයේ ගම්‍ය වෙන අවසාන ප්‍රාර්ථනය. ලෝකා සමස්තා සුඛිනෝ භවන්තු. ලෝකේ සියලු සත්‍ය සුඛිත මුදිත භාවයට පත් වේවා කියන වගන්තියයි එහි සැබෑ අර්ථය. හොඳයි. අපිත් සියලු දෙනා එක්ව කියමු. ලෝකා සමස්තා සුඛිනෝ භවන්තු. ශ්‍රී සත්‍ය සායි බාබා තුමාණන් කෙරේ මගේ තිබුණු අත්දැකීමුත් මම මේ අවස්ථාවේ විස්තර කරන්නට කල්පනා කරනවා. මම හිතනවා ඔබ ඒකට කැමති වෙයි කියලා. සත්‍ය සායි බාබා තුමන් ගැන මගේ මුල්ම තිබිච්ච හැඟීම ඒබ්‍රහම් ටී කෝර් අපේ සමහර ඇත්තෝ ළඟ තිබුණු ඒ ක්‍රෝධ පරිවශ කල්පනාව හරියට විස්තර නොදැන දොස් කීමේ ක්‍රමය තමයි තිබුණේ. මම ඒ තරම් ගණන් ගත්තේ නැහැ මේ කාලේ. ඒ වකවානුවේ. නමුත් මම ඒ කාලේ මම මුලින්ම උන්වහන්සේ බැහැ දකින්නට අඳුර ගන්නට ලැබිච්ච වකවානුවේ මට මතකයි නැටුම් ශිල්පිනියක් අපේ සහෝදරියක් නිතර ඉන්දියාවේ යනවා එනවා අධ්‍යාපනය හදාරනවා මෙහෙ නටනවා මගෙත් එක්ක හුඟක් සමීපයි මගේ සහෝදරයාගේ ඊටාම ළඟ යාළුවෙක් නිසා මම අඳුරගත්තේ එක වතාවක් ඉන්දියාවේ ගිහිල්ලා ආපු වෙලාවක කිසිම හේතුවක් නැතුව මට පින්තූරයක් දුන්නා අයියා මේක තියාගන්න කියලා මම බැලුවා මේ තිබුණේ සායි බාබා තුමන්ගේ පින්තූරයක් ඉන්දියාවෙන් ගෙනාවු. එතකොට මට නිකම්ම හිතුණා කමක් නැහැ මෙයා දීපේකනේ. ඒකට ගරු කිරීමක් තියන්න නිසා මම බුදු පිළිමයක තියෙන තැනීම පැත්තකින් තියලා මම වදින්න පුරුදු වුණා. බුදුරජාණන් වහන්සේට වන්දනාමාන කරලා ඉවරලා මම සායි තුමාගේ පින්තූරයට වන්දනාමාන කරා. ඒ වෙනකොට මගේ ආර්ථික පැත්ත හුඟා කඩාරිලා තිබුණේ. මේ බොහෝම ඈත අතීතයේ හේවකවානුවේ ශ්‍රී සත්‍ය සායි බාබා තුමන් ළඟ 100ක් 150ට වැඩි සෙනගක් ඉන්නේ නැති කාලෙක. පස්සේ මට ඒ තත්ත්වය පොඩ්ඩක් වෙනස් වෙලා මගේ ආර්ථික සෑහෙන යහපත් වෙන්න පටන් ගත්තා හිටි අඩියෙම. මට ආදායම් මාර්ග විවරුණා. ආදායමක් ගන්න ශිල්පයක් චිත්‍ර ශිල්පයේ පැත්තෙන් මට ලැබුණා. එහෙම ලැබිලා මට හිතා ගන්න බැරි තරම් සාර්ථකත්වයක් ආවා. ඊට පස්සේ මට පොඩි ගරුත්වයකුත් ඇති වුණා. මට දවසක් හිතුණා ස්වාමී බලන්න මට යන්න තියෙනවා හොඳයි කියලා. එනකොට මගේ අතේ ලොකු වචකමක් නැහැ. එදිනෙදා වේල දුවන්න විතරක් ඇති. මම උන්වහන්සේ ගාවට ගිහිල්ලා කිව්වා පිළිමේ ගාවට ගිහිල්ලා මට ඔබ වහන්සේ දකින්න තියෙනවා නම් ඔබ වහන්සේ මට ගොඩක් දේවල් දුන්නා. මට හරි ආසයි ඔබ වහන්සේ ගාවට ඇවිල්ලා ඔබ වහන්සේ S2කින් දකින්න කියලා. අර ඔබ මට කියන්නේ. ඒ වගේ. මං හිතන්නේ මං දවස් දෙකක් නැත්තම් තුනක් කියන්න ඇති. ඊට වැඩි හිතෙන් කියන්න උනේ නැහැ. කෙටියෙන් කිව්වොත් අපේ පළාතේ හිටපු ධනවත්ම ව්‍යාපාරිකයා. සල්ලි කඳක්. මා සමග ලොකු ඇඳුරුම්කමකුත් නැහැ. එක දවස් දෙකක් කතා කරලා විතරයි තියෙන්නේ. මිදුලේ නතර කර අවහනේ පාන්දර 5ට 6ට එතුමත් සරම පිටින් මට ඇවිල්ලා කතා කරා වෙන කිසිම හේතුවක් නැතුව මාත් එක්ක යන් කියලා. මම ගියා. ගියාම එතුමා මට
එතුමාගේ ව්‍යාපාර කටයුතු වල ලොකු තනතුරකට කතා කරා. ඊට පස්සේ මම කෙටියෙන් කිව්වොත් මම එයාත් එක්ක සම්බන්ධ වෙලා ඒ විදේශ කටයුතු ගොඩක් තිබුණා. ඒ වගේ රටවල ගිහින් අපි කරගෙන ආව. කෙටියෙන් කිව්වොත් එතුමා මට හම්බෙච්ච ගමන් කිව්වා ඔයා සායි අදහන කෙනෙක් නේද කියලා. මගේ අතේ මුද්දක් තිබුණා චූටි. මම කිව්වා ඔව් කියලා. මහත් ස්වාමී අදහන කෙනෙක් නේ කියලා එතුමා කියලා අපේ මේ ව්‍යාපාර කටයුතු හරි ගියොත් අපි මේ මාසය ඇතුළත අපි යන් ඉන්දියාවේ සායි බාබා බලන්න කිව්වා. ඒ කටයුතු ඊටාම ඉහළින් සාර්ථකතාවපත් වුණා. ඒතර මගේ අතේ රට යන සල්ලියක්වත් પાස්පෝර්ට් එකක්වත් වීසාවක් තිබුණේ නැහැ. නමුත් එතුමා කෙලිම කිව්වා හරි කුමාර අපේ ඔක්කොම වැඩ ටික හරි සාර්ථකයි ලෑස්ති වෙන්න ඉන්දියාව යන්න කියලා. අපි ඉන්න තැනකට ගිහිල්ලා හම්බෙමු කියලා. මම ඉතින් කෝටිපතියනේ. නමුත් මගේ අතේ මුදල් තිබුණේ නැහැ. මට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. પાස්පෝර්ට් එකක් තිබුණෙත් නැහැ. මම එතුමාට කිව්වා මට પાස්පෝර්ට් එකක්වත් නැහැ නේ කියලා. પાස්පෝර්ට් එකක් නැද්ද ඔයාට? එන්න යන කාර් එකේ කිව්වා. මාව අරගෙන කාර් එකේ ගිහින් ෆොටෝ එකක් ගත්තා එතනම ස්ටුඩියෝ එකකින්. අපි තැනකට යන්. කොළඹ මා නොදන්නා එක්තරා කාර්යාලයකට අරගෙන ගියේ. ගිහිල්ලා මේ විදි කිව්වට කමක් නැහැ ඇත්තනේ. මම දන්නේ ලොකු මහත්තයෙක් ඉන්න තැනකට එක්කගෙන ගියා සිකියුරිටි ගොඩක් හිටියා. එයා ඩෙන්ටිය පෙන්නනවා. ඊට පස්සේ කතා කරලා ලොකු මහත්තයා කැඳෙව්වා. ඊට පස්සේ අපි එතනට ගියා. ගිහිල්ලා වාඩි වුණාම මට තේරුණා එතන ඒ ආයතනයේ ඉහළම පුජ්‍යලය ගාවට ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් සුවහත කතා බහ විනාඩි 2ක් විතර ගියන් පස්සේ මොනවද කරන්න ඕන කිව්වහම මේ මගේ හිතවතා මගේ කලමනාකරු මෙයාට પાස්පෝර්ට් එකක් නැහැ. පින්තූර ගෙනවද කියලා පින්තූර දෙක දුන්නා. අපිට තේ දෙකක් දුන්නා. තේ දෙක බීලා ඉවරනකොට પાස්පෝර්ට් එක අතට ලැබුණා. හාස්කම්. ඊට පස්සේ අපිට වීසා ගන්න උනා ඉන්දියාව යන්න. වීසා දෙන්නේ නැහැ ඒ දවස්වල. හරි අසීරුව වීසා ගන්න. එතකොට අපි ඒක කරගන්න බැරි වුණා. එතකොට මගේ මේ ව්‍යාපාරික ප්‍රධානියයි මායි මේ වැඩි අතහැරලා දාලා හිතින් ගියා ආපන ශාලාවකට කොළඹ නගරේ කෑම ගන්න. දවල් කෑම ගන්න යනකොටම එතන මේ හැපැත්තේ මේ සීටපු කෙනා මට ඉතින් ලොකු දැනීමක් නැහැ සුදු එහෙම ඇඳලා හිටියේ. ඇවිල්ලා මෙතුමා එක්ක කතා කරා. කතා කරාන් පස්සේ විස්තරේ කිව්වා මෙතුමා මෙන්න මෙහෙම දෙයක් වුණා නේ අද ගන්න බැරි වුණා. මොකක්ද වෙච්ච ප්‍රශ්නේ ඔබතුමාට කියලා. කම මේ වීසා ගන්න කියලා ගියා කිට්ටු වෙන්නවත් බෑ එම්බසි එකට මෙහෙම ප්‍රශ්නයක් කියලා. මට දුන්න පොඩි නෝට් එකක් ලියලා මේක ගිහින් ගේට්ටුවට දෙන්න. ඔයාගේ પાස්පෝර්ට් එකත් එක්ක ඒ ඇති කියලා. මං ආයෙත් අර බැරි වෙච්ච වැඩේ කරන්න પાස්පෝර්ට් එක ඉන්දියානු මහා කොමසාරිස් කාර්යාලයේ ගේට්ටුවට දුන්න අර චිට් එකත් එක්ක. කෙලින්ම ඇතුළට ගිහින් මට මිනිත්තු කීපයක් ඇතුළත වීසා ගහපු પાස්පෝර්ට් එක ලැබුණා. පස්සේ මං අපේ ප්‍රධානියෙන් අහුවා කවුද අර මහත්තයා කියලා. ඔයා දන්නේ නැද්ද? ඒ අපේ ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමේ නායකයානේ. දන්නේ නැද්ද කියලා. අනේ මට එච්චර ක්‍රිකට් ගැන දැනුමක් තිබුණෙත් නැහැ. මං අඳුරගත්තෙත් නැහැ. එතුමාගේ අර චිට් කැලේට මට වීසා ලැබුණා. මේවා මම මෙහිදී දුටු හාස්කම්. ඒ විදිහටම අපි ඉන්දියාවේ බොහෝ තැන් වලට ගියා. ඊට පස්සේ එතුමා අපි අරගෙන ගියා. සමහර තැන් ඊටාම සීතල පරිසරයේ තිබිච්ච නුවරඑළියටත් වැඩි හරිය ලස්සන අයස්කාන්ත ස්ථානවල තිබිච්ච ආශ්‍රම. එතනදී අපි ශ්‍රී සත්‍ය සායි බාබා තුමන් මුණ ගැහිලා දවස් කීපයක් උන්වහන්සේ ළඟ ගත කරලා එන්නට ලැබුණා. ඉන් අනතුරු මම වසර පතාම නොඑක් වෙනත් උවමනාවලටත් අපි ඉන්දියාවේ ගියා. බණ භාවනා කටයුතු වලට ගියා. ඒ අතිරේකව මම සායි බාබා තුමා බලන්නට ගියා. මට මතකයි පළවෙනියෙන්ම තනිවම සත්‍ය සායි බාබා තුමා බලන්නට ගිය දවස. මම ඒවත් මිරකල් එකක් විදිහට කියන්නේ. කවුරුත් නැහැ. අඳුරන්නෙත් නැහැ. කලින් ගිය තැන් මට තිබුණා. නමුත් මේ වෙනම කොහෙදෝ පළාතක්. තනියම මං හොයාගෙන ගියාම රේල්වේ ස්ටේෂන් එකක් තිබුණා මම ලියාගෙන ගිය තැන. එතනින් තවත් ස්ටේෂන් එකකට මට යන්න තිබුණා. මම යනකොට 5:06ට විතර ඇති. ඒක ඊටාම නොදියුණු චූටි ග්‍රාමීය රේල්වේ නැවතුම් පොලක් දුම්රිය ස්ථානයක්. පොඩිම පොඩි. මම ගිහිල්ලා මට අවශ්‍ය නැවතුම් පොල කිව්වහම ටිකට් එක දුන්නා. ටිකට් එක දීලා මේ මහත්තයා ඒ දොරත් වහලා කවුලොත් වහලා ගෙදර ගියා යන්නේ. කවුරුත් නැහැ ස්ටේෂන් එකේ. පාළුයි. දැන් කෝච්චි එහාටයි මෙහාටයි යනවා. සමහර ඒවා ස්ලෝ කරනවනේ. මොකක් අය දන්නවා සම්පූර්ණයෙන්ම නවතින්නේ දුර කෝච්චි විතරයි. අනිත් ඔය කෙටි කෙටි යනවා හිඟා කිමී යනකොට නැග ගන්න ඕන. ඉතින් මම බලන් ඉන්නවා මෙහෙටත් කෝච්චි යනවා මෙහෙටත් කෝච්චි යනවා ඔක්කොම අමුතු භාෂාවකින් තමයි දැන් අකුරු තියෙන්නේ. ඔක්කොම දෙමළ යන්තම් කියව ගන්න පුළුවන් දෙමළත් නෙමෙයි. අර බයන්න තියෙන මම හිතන්නේ තෙලුගු භාෂාවෙන්ද මම දන්නේ නැහැ. අමුතු භාෂාවකින්
හින්දි භාෂාවෙනුත් අකුරු තියෙනවා. හොයා ගන්නත් බෑ, තේරෙන්නේ නැහැ. දෙපැත්තට කෝච්චිය යනවා, මම අතරමං වෙලා ප්ලැට්ෆෝම් එකේ ඉන්නවා. මේ ඉන්නකොට හරි අපූර්ව සිද්ධියක් වුණා. මේ වහලා තියෙන ස්ටේෂන් එකේ අර ඔබ දන්නවා ස්ටේෂන් වලට ආවේනික වැටවල් තියෙනවනේ. අර එංගලන්ත වගේ හීනි ලී පටි ගහලා හරහට නිකන් කොටු කොටු ගහපු වැටවල්. මේ වැටේ එක තැන කුස්සලා වයසක මිනිස්සෙක් ඇතුළට ආවා. ජටාවක් ගැට ගහලා මෙහෙම රැවුලක් තිබුණා. ඉරිච්ච වැරහැලි නැෂනල් එකක් ඇඳලා දෝති වගේ එකක් අර අපි පිටපොට ගහනවා වගේ එහෙම ගහගෙන හිටියේ. උඩකය හොඳටම දි รา පත් වෙච්ච බැනීමක් ඇඳගෙන හිටියේ. මම මේ පුජ්‍යලේ ඇඳින්නේ නැහැ. කෙලින්ම ඇවිත් ඉදිරියෙන් එන කෝච්චිය පෙන්ලා මට කිව්වේ ට්‍රේන් go. මම කෝච්චියනවා දැක්ක මං ස්තුති කරන්න හැරිලා බලනකොට ඒ පුජ්‍යලේ හිටියේ නැහැ. නමුත් අපි දන්නවා කවුද කියලා. ඔබත් දැකලා ඇති. ඒ තමයි අපේ ශ්‍රී සත්‍ය බාබාතුමන්ගේ පැරණි ඊට ප්‍රථම පෙර භවයේ ශ්‍රී සිර්දි සායි බාබාතුමන්. මට ගොඩාක් අත්දැකීම් තියෙනවා ඒ වෙනුවෙන්. මට පාර වැරදුනේ නැහැ. හොඳටම ඉහළම කෑම බීමත් ලැබුණා යම් ආකාරවලින්. කොහොම හරි මම ගිහිල්ලා ආශ්‍රමයේ ගත කරා. ඉන්න අනතුරුව මම සමහර ඉන්දියානු ස්ථාන වලට ගිහිල්ලා භාවනා කටයුතු ලැබුණා. ගංගාවල් ආශ්‍රිත නතර වෙලා භාවනාව කරන්නට යෙදුණා. සමහර කාන්තාර වගේ භූමිත් මට හමු වුණා. රාත්‍රී කාලේ ලස්සන හඳ එළියක් තියෙන තැන්. ඒ වගේමයි හරි නිස්කලංකයි. යම් රස්නයක් තියෙනවා අර වැල්ලෙන් නිකුත් වෙන රස්නය නිසා රැයට හුළඟින් එන සීතල දැනෙන්නේ ඒක අමුතුම ස්වභාවයක්. මේ සියල්ලටම මගේ විශ්වාස කරනවා මං හිතනවා මට ආශිර්වාද ලැබුණේ ශ්‍රී සත්‍ය සායි බාබාතුමාගෙන් කියලා. එහෙම දවසක මම අත්දැකපු දෙයක් තිබුණා. මට එක දවසක් ඉඩ ලැබුණා උන්වහන්සේගේ පාද ස්පර්ශන් කියන පාද ස්පර්ශ කරලා වන්දනා කරන්න. මං ඒ වෙනකොට මගේ අතේ තිබුණා පිරිත් නූල් රාශියක්. මං ඊට ඉස්සෙල්ලා ගිය රටකදී ඒ ස්වාමීන් වහන්සේලා මට පිරිත් නූල් ගොඩක් ගැට ගෙවර ලස්සන පත් ඇය වගේ තියෙන පාට නූල්, සුදු නූල්, රතු නූල් ගොඩක් තිබුණා තේ. නමුත් මම සායි බාබාතුමාට වන්දනා කරනකොට අත්අල්ලලා මේ නූල් එකක්වත් තිබුණේ නැහැ අතේ. පුදුමයක් කියන්නේ මං අත අල්ලලා කොට විශාල සුවඳක් පුරාම හැමුවා. උන්වහන්සේ මට ආශිර්වාද කරා. මොනවද කිව්වා? ඒ වෙනකොට මම මේ ආධ්‍යාත්මික දේවල් පටන් ගන්න නැහැ. නමුත් මේ සුවඳ දිහා බැලුවා මට හිතා ගන්න බැරුණා මේ සුවඳක් එකපාර හැමෙන්නේ කොහෙන්ද කියලා. මම මාව ඉඹලා බැලුවා මගේ තුලිනුයි සුවඳ නිකුත් වෙන්නේ. මම මෙහෙම අත්තිස්ලා බැලුවා තද්ද බල සුවඳක්. ඒක සුවඳ මල් සුවඳක්, රෝස මල් සුවඳක්, සඳුන් සුවඳක් මේ සියල්ල කලවම් වෙච්ච අපූර්ව සුවඳක්. මගේ කුටියට මම ගිහිල්ලා ඉඹලා බැලුවාමත් ඒ විදිහටම සුවඳයි. පුදුමේ කියන්නේ මම අත තිබ්බේ දෑතිනුත් වැඩිපුරම මගේ වම් අත ස්පර්ශ වුණේ මේ හැම ශරීරයේ කකුලක් ගානේ මගේ ඇඳුම් සියල්ලත් දින 7ක් යනකම් ඒ ආකාරයෙන්ම සුවඳ විහිදුවා. දින 7ක් මම දිනපතා ස්නානය කරා, රෙදි හේදුවා. ඒ සියල්ල කරත් දින 7ක් යනකම් නොනැසී මේ සුවඳ මා තුළ තිබුණා. දෙවි කෙනෙකුට මිසක් ඒ හපංකම මං හිතන්නේ කාටවත් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේමයි ඊට පස්සේ මම සෑහෙන වතාවක් ලංකාවේ රෝගී අයගේ විස්තර රැගෙන ගිහින් උන්වහන්සේට ඒ ඉදිරිපත් කරලා උන්වහන්සේගේ චිත්ත ශක්තියෙන් පිළිකා රෝගීන්, හෘද රෝගීන් විශාල සංඛ්‍යාවක් සුවපත් කරලා දුන්නා. උන්වහන්සේ එහි ඉඳලා ඒ පින්තූරේ බලලා මට ආශිර්වාද කරලා අතර දෙනවා. මෙහෙවිලා බලනකොට රෝගියා සුව වෙලා තිබුණා. ඒ වගේ දැවැන්ත ශක්තිය තිබිච්ච උත්තමෙක්. ඒ වගේමයි මගේ කොන්දේ තිබිච්ච අමාරුව. විශාල විශ්යෙන් පීඩාවින් අමාරුවක්. මේ විදිහටවත් හිටගෙන ඉන්න බෑ. මං හාන්සි වෙලා ඉන්නවා, නිදාගෙන ඉන්නවා, නැගිටලා ඉන්නවා, මොන ක්‍රමයකින්වත් ඉන්න බෑ. විදින්න බැරි තත්ත්වයක තියෙද්දී එක්තරා රාත්‍රියක සිදුවෙච්ච අරුම පුදුම සිදුවීම. උන්වහන්සේ ඊර්දියෙන් මගේ කුටියට පැමිණ මගේ පිටට ඈතින් මෙහෙම අත තියලා මගේ කොන්දේ අමාරුව නැති කරලා ෂණයකින් අතුරුදහන් වෙලා ගියේ එක මම ඒක තාමත් ආදරෙන් සිහිපත් කරනවා. බොහෝ දිනකට සායි බාබාතුමා සම්බන්ධයෙන් මෙවැනි
මිරකල්ස් ප්‍රාතිහාරයක් නැති අපේ රටෙත් ඇති. මම දන්නවා මීටත් වඩා ප්‍රාතිහාර්ය ලැබපු අය ඇති. මේවා සත්‍යයක්. අවසාන වතාවට මා උන්වහන්සේ කරා ගියේ එක හේතුවක් නිසා. උන්වහන්සේගේ ජීවිතයේ අවසාන භාගයේ එන්නට කලින් වසර 3-4කට කලින් මම ගියේ. ඉන් පස්සේ උන්වහන්සේ අර පුටුවේ තියාගෙන ඉත අපහසුයෙන් යනවා දකින්නකොට මට ඇති වෙන දුක දරා ගන්නට අපහසු නිසා මම ඒ ගමන නතර කරා. අවසාන වතාවේ උන්වහන්සේ මා මුණ ගැහිච්ච වෙලාවේ උන්වහන්සේ කෙලින්ම මා හිටපු තැනට ආවා. ඇවිල්ලා උන්වහන්සේ ගතේ පොඩි රෝලක් වගේ තිබුණා කවුරු හරි දීපු කොලයක් හරි මොනවා හරි. එතන බලලා මං වඳින්න හදනකොටම උන්වහන්සේ මට ඉංග්‍රීසියෙන් කිව්ව දේ මට මතකයි. මං දිහා බලලා hina වෙලා මෙහෙම කළා කිව්වා I am very happy කියලා දෙපාරක්. කියලා ඊටු ටික තෙලුගු භාෂාවෙන් කිව්වා මට ඒ තේරුනේ නැහැ. සමහර විට මගේ මේ දර්ශනයත් ඉදිරි ගමනත් උන්වහන්සේ දකින්නට ඉති කියලා මම විශ්වාස කරනවා. වටේ හිටපු ඉංග්‍රීසි දන්න අය කිව්වා ඉංග්‍රීසියෙන් එතන තෙලුගු දන්න අය හිටියා ඇයි ඔබ ඒ අයට කියලා ඒ කියපු දේ පරිවර්තනය කරගෙන ගත්තේ නැත්තේ කියලා. ඒ මගේ ඒ වෙලාවේ ඇති වුණු දුර්වලකමක්. කෙසේ හෝ උන්වහන්සේ මගේ ක්‍රියාවන් දැක්ක විත්තේ මම ඉතා හොඳින් දන්නවා. ඊටත් කලින් මම පුට්ටපාර්තියේ නැත්තම් වයිට් ෆීල්ඩ් නැත්තම් වෙනත් ආශ්‍රමයකට ගිය වෙලාවක උන්වහන්සේ මා සිටින තැනට එක දවසක් හෝ ඇවිත් හරි ලස්සන මාත් එක්ක hina වෙලා බොහෝ සමීපව දන්නා කෙනෙක් දැක්කහම අපි අර අභිනයන් කරනවා වගේ අන්නේ ඉරියව් පාලා මෙහෙම කරලා යනවා සමහරවිට මොනවා හරි දීලා යන තත්ත්වෙ තිබුණා. අවසාන දවසේ එතුමා මට එතුමාගේ ප්‍රීතිය ප්‍රකාශ කරේ. මේවා තමයි මට ඔබට කියන්නට තියෙන අත්දැකීම්. ඊට අතිරේකව ලංකාවේදී එතුමා අපිට පිහිට වෙච්ච තැන් අනන්තයි අප්‍රමාණයි. ඒ ගැන ගොඩක් විස්තර කියන්නට මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මගේ සීසත් සායි බාබාතුමාගේ තියෙන ඇතිවෙච්ච සම්බන්ධතාවයේ උන්වහන්සේ මට පිහිට වෙච්ච දේවල් මා ඔබ හමුවේ දැක්වුවේ එතුමන්ට ඊ타ත්ම ගෞරවය පිණිසයි. එමෙන්ම උන්වහන්සේ සම්බන්ධ සිහිවටන කීපයකුත් මා ඔබ හමුවේ මෙසේ ඉදිරිපත් කරනවා. උන්වහන්සේගේ සිහිවටනයක් ලෙස මා සන්තකයේ තිබෙන උන්වහන්සේගේ ඒ ඊතා අලංකාර ලෝගුවෙන් කොටසක් උත්සව අවස්ථාවේදී පළදින පාවහන් නොවේ පාදුකා නැමැති පාදුකා යුගලයක් මා සන්තකේ පූජනීය භාණ්ඩ ලෙස තියෙනවා. මා ඒවා ඔබට ඉදිරිපත් කරනවා. මේ උන්වහන්සේගේ අතිවිශිෂ්ට වූ ප්‍රේමේ උත්තරීතර ආදරේ සංකේතයක්. අපේ ආදරණීය ගුරුවරයාණන්ට ආධ්‍යාත්මික උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. අපේ සමාධියටපත් වෙච්ච අපේ හිතවතානන්ට ආදරණීය මව් පියා ලෙසින් අපි සලකන්නේ සායි කියන වචනේ තේරුම මව සහ පියා කියන වචන දෙකේ තේරුමයි. එතකොට අපි බොහෝ දෙනා මවත් පියත් විදිහටත් ඒ සෙනෙහසින් සලකන ශ්‍රී සත්‍ය සායි බාබාතුමන් ගුරුවරයෙක් විදිහට අපි බොහෝ දෙනා සලකනවා. ඒ නිසා අපි උන්වහන්සේට මේ ශ්ලෝකයෙන් වන්දනාවෙන් සිහිපත් කිරීමක් කරනවා. මානස භජරේ ගුරු චරණම් දෝස්තර භවසාගර තරණම්. ගුරු ඇසුරේ යෙදෙමින් දුෂ්කර වූ භවසාගරයෙන් මිදෙන්නට කටයුතු කරමු. ඕම් සායිරාම්. තෙරුවන් සරණයි දෙවිපිටයි. कंदा कुमरा बड़ी वेला कंदा कुमरा बड़ी वेला गौरी पुत्रा